हाई वीवर्स, आदाप मूवी विथ हर्ष यूट्यूब चैनल के स्नोड्रॉप सीरीज के दातुन्नोनी एपिसोड तमाय बलान्न हदान्ने गोडा काल के पास तमाय मूवी विथ हर्ष यूट्यूब चैनल के पेत्तट एविला तियेन्ने ओन्न मीट पासे एक दिगटम मूवी विथ हर्ष यूट्यूब चैनल के मे सीरीज के वीडियोस टिक बलान्न पुलुवा फर्स्ट टाइम मे वीडियो के बलना है उड वेटने लिंक क्लिक करला एपिसोड 1 इंदन 12 වෙනකම් බලලා මේ 13 එපිසෝඩ් එකට එන්නේ නැත්නම් මේ සුපර්බ් කතාව වලට තේරුම් ගන්න බැරි වෙයි. එහෙනම් අපි වැඩි කතා බාන්න නැතුව ලයික් බටන් එක ක්ලික් කරලා ඉක්මනටම වීඩියෝ එක ඇතුළට යන් වෙල්කම් ටු මූවීස් විත් හර්ෂ. एपिसोड स्टार्टिंग के तमंगे दुवव बेस्बेंट के हंब वेंडे यान मिस्टर यंग इतने हेंगिला इन सोल्जर कनेक्ट मंग दुवगे नाम कीला कैगवम हीरोट वेडी तियान्न कीला ओडेग दाला तमा इतने यान्ने अनिपेते मिस्टर यंग फॉलो करांगेन मिस्टर नामटेल एयागे सोल्जर्स लाट मंग सिग्नल लग दुन्नम मिस्टर यंगट वेडी तीला मरांड कीला ओडेग दाला तीनवा मे वेडेट मिस्टर यंग लंग इन पीए तुदो करनवा मीट पास सीन टेक लास्ट एपिसोड बलपेवतमा कोहमारी हीरोइन बेरगने मिस्टर यंग सिग्नल दूरना हीरो मरा सोलजर्स दूगनवा एक पार में हीरोइन हीरो बेरगन हदन मिस्टर यंग दाप प्लान हेमदेम उलियानवा हेबे नाम टाइल अरेंज कर सोलजर्स मिस्टर यंग हरियट में वेडी तीनवा हेबे मे देवाल दी ब्लैक टाइगर हीरो हीरोइन तुंदे नम हॉस्टल तुलटन गन फाइटिंग साधन कमीशन इवे मीडिया सोली मेतन टेनवा मेतन मंग दिखेला मिस्टर नाम टेल एस्केपेन डेमेज मिस्टर यंग हॉस्पिटल एडमिट करना अनिपते हादी सिंग हॉस्टल के अतुलटा पापे आयो दाकिन इंचार्ज के लिए अलव फॉलो करांगी बेलोम ओ अलट प्रश्न कुना दिखे मम बायो ना कि लीक ईन कोहमत तव साथी का हेमो में वेरा कि जोक ईन काट वहांग इन कि हीरो की ईनवा ओया आपे रटे मिनिसु अतर वीरेक वेन्न पुलुवन हेबे मेहेदी जीवत वेन्न आपे एनिमीस लागिन हिंगा कनवा ए वगेम पोलिस लोकयके दुवट आदरय करनवा किला जो कीन कोट कलबल वेन्न ली जोट गहन्न हदनवा देन्नवम नवत्तने हीरो अपिट वेडि काले यन्न अनिवार्यम मेक अतुले लोकु कलबलयक एति वेन्न यनवा पोलिसिये हमदव हेमम अतुलट एन्न कलिन मे होस्टल एके पव एक संपूर्णम अयिन करनवा ए निसा अपिट टॉर्च लाइट अवश्य वेन एहेम देवल वट हमुना नम मट गेनन देन्न किला हीरो उत्तनी यन्न हदनकोट माव रिलीज करन्न किला जो कै गानवा हेबेई जो गेन विश्वासयक नैति अपे हीरो पावर सप्लाई का काटू नाम जो वत्तेक्कगेन प्रे होल एकट एन्न किला हीरोइन एक्कगेन मेतनी यनवा अनिपेत्ते हीरोइन गेन हेमदैम दनगत्त इंचार्ज केल्ल मेगेन तव होयन्न बलनवा ए वगेम कोहमरी वोकी टोकी एकक होयागेन एलियेन्न पोलिसियायट तोरतुरु देन्न बलनवा ए निसा वोकी रोकी एकक होयन्न पटन गन्नवा मुकुत्म दान्नति विदियट कैंप एक अतुलट एन्न मिस्टर नामटेल दैन मिस्टर यंग तत्ते कोहमद किला कमिशन एकेन अहनवा मिस्टर यंगे तत्ते गोड़ा बरपतला अट स्पेशल डॉक्टर के गेनला ऑपरेशन करंड वेकिला कथा विनवा किला कीन कोट मिस्टर नामटेल अमुत वीदिये मूना पेननवा एत निम्म कमीशन पोडी डाउट एक्केति वेनवा एली इन प्रेस मीडिया सोलिंग एक दिकट में प्रश्न करना मम मेवट मुकद्द दिन्नोनु उत्तरे किला मिस्टर नामटेल गेन अहन कोट मिस्टर यंग अपी काटत कियान्न नतुव तानियम यागे दुवो बेरगन्न बेसमेंट एकट गिया एतनट अपी हीरो मिस्टर यंगट वेडी तिब्ब किला कियान्न कियला मिस्टर नामटेल कियनवा ए कियान्ने हीरोइन गे इसराम हीरो यागे तातट वेडी तिब्बद कियला कमीशन अहनकोट कलबल वेन मिस्टर नामटेल कमीशन एव कोल एक लंगिन अल्लगेन नेतुव मम मे हेमदैम प्लान करला मिस्टर यंग मरन्न हैदुवा कियलद हितंग इन्न किला सर पाट्टयक् दानकोट हरी हरी मंगवा कीपीम मीडिया वाल उत्तर दिनाखिल कमीशन एलियट अनवा मिस्टर यंग मेदिट हॉस्पिटल के अडमिट कल तीन दनगत मिसेस यंग कलबल वेलाइट हॉस्पिटल अनवा कटकराम हॉस्टल के अतुले मिस्टर यंग मेदिट लमाव बेरगा तानिया मेवील नोत को स्पाइल अलट वेडी तिब्बाला न्यूज पेनंदे मेदिन लमाई ओकमट बालनवा एतकोट ओडन मे हेमदम एला ब्लैक टैगिंग आनवा मे कीन देवाल बोरु अपिवत्न एतट मुखद वेन्न कीला हेमोटम प्रे हॉलगटे अन्न कीला कीवम वोडन मेतनिन लमाइट प्रे हॉलगटे अन्न कीनवा हीरोइन टागे तातक कथा कला मेक विसंद गन्न बेरी उनाद कीला अनकोट मिस्टर यंग तमंगे दुओ बेर गन्न ऑलरेडी प्लान न दागन तमा मेतन टेविल्ला तीन्ने हेबे आप दापु प्लान एक एयाटम गेन सुना कीला कीनकोट मेतन टे इंचार्ज केल्लेनवा बलद्दी ब्लैक टाइग लंग वोकी टोकी कत्तीनवा ए डेट में बेल में इंचार्ज के ब्लैक टाइगर नोट कर अनिपेते हीरो हीरोइन लंगटे माओ बेरगा मेतरा लोक रिस्क गातने के गुड़ा सातुटे आगे आता
බය වෙන්න එපා හැමදෙම ඉක්මනටම හරියයි කියලා කියුට් ස්මයිල් එකක් දානවා ඒ වගේම හීරෝ හීරෝයින් දෙන්නම මිස්ටර් යන් ඉන්න තත්ත්වය ඇත්තටම දන්නේ අනිත් පැත්තේ ගොඩක් අරන් ඉන්න පාක්ෂියේ ලොක්කට කෝල් කරන මිස්ටර් නාම්ටේල් මං කොච්චර නම් නවත්තන්න හැදුවත් මිස්ටර් යන් අපි කියන දේ අහන්න නැතුව යාගේ දුව බේර ගන්න කියලා මේ වගේ ලොකු ප්‍රශ්නයක් ඇති කරා කියලා කියනවා මොන ධෛර්යකින්ද මගේ දකුණු අතටම වෙඩි තියලා තියෙන්නේ කොහොමත් නෝත් කොරියන් ස්පයිලට මිස්ටර් යන්ට වෙඩි තියන්න පර්මිෂන් ලැබිලා නැතුව ඇති හැබැයි මේ වගේ දෙයක් කොහොමද වුනේ කියලා ඒ පාක්ෂියේ ලොක්ක අහනවා නෝත් කොරියන් ස්පයිලව යාලගේ ආණ්ඩුවෙන් අතහැරලා තියෙන්නේ ඒ තරර්ථම මිස්ටර් යන්ට වෙඩි තියන්න හදලා තියෙන කියලා මිස්ටර් නාම්ටේල් මේ කතාව මෙතනින් අවසන් කරනවා මීට වඩා නම් ඉවසන්න බෑ මගේ දකුණු අතට වෙඩි තියපු ඒ නෝත් කොරියන් ස්පයිලගේ කතාව අද දවස ඇතුළත ඉවරයක් කරලා දාන්න කියලා පක්ෂියේ ලොක්කා ඒ ෆෝන් එක කට් කරනවා ගොඩක් අරන් ඉන්න මිස්ටර් නාම්ටේල් මොකද කිව්වේ දකුණු අතද මම බලා ගන්නම් එයා අත කියලා කොමිෂනට අඬ ගාලා මෙතන ඉන්න දක්ෂතම සෝල්ජර්ස් ලාගේ කණ්ඩායමක් හදන්න ආදර ඒ හොස්ටල් එකේ පවර් එක කට් කළා විනාඩි 10ක් ඇතුළේ එතන ඉන්න ළමයිව බේර ගන්නවා ඒ කියන්නේ මෙයාගේ ප්ලෑන් එකට අනුව හැමෝම මරලා මෙයාගේ කිනා වෙන ඩොක්ටර් කෙල්ලව විතර කොමරි බේර ගන්න බලනවා මිස්ටර් යන්ගේ තත්ත්වය ගොඩක් බරපතලයි ඒ වගේම මොකක් හරි ලොකු ප්ලෑන් එකක් හදර වෙන්න යනවා කියලා නිවුස් වලින් දැනගත්තම ඩොක්ටර් කෙල්ල අපේ හීරෝට මේ වෙනකම් වෙච්ච හැමදේම මිස්ටර් නාම්ටේල් තමයි ප්ලෑන් කරලා තියෙන්නේ. ඒකට හේතුව මේ දෙන්න අතර තමයි ළඟ ප්‍රෙසිඩන්ට් ඉලෙක්ෂන් එකේ ලොකු තරඟයක් තියෙන කියලා ඩොක්ටර් කෙල්ල කියනකොට ඒ දේවල් නෝට් වෙන අපේ හීරෝ හීරෝයින්ව බේර ගන්න මේක ඇතුළට හමුදාව එනවද දන්නේ නැහැ. හැබැයි අපේ ඩොක්ටර් කෙල්ලව බේර ගන්න අනිවාර්යයෙන්ම මිස්ටර් නාම්ටේල්ගේ සෙට් එක ඇතුළට එන්න ඕන. ඒ නිසා හැමෝම ඇලර්ට් එකේ ඉන්න ඕන කියලා හීරෝ කියනකොට බය වෙන අපේ හීරෝන්ගේ යාළුවෝ කාමරේට ටෝච් එකයි මාස්ක් එකයි ගන්න දුවලා එනකොට අපේ කණ්ණාඩි දාපු කෙල්ල අදර හොස්ටල් එකේ ලොකු කලබලයක් තියෙනවා මිස්ටර් යන්ගේන ඔෆිස් එකට වෙඩි තියලා කියලා කිව්වම කලබල වෙන අපේ හීරෝයින් ඉක්මනට ටීවී කවුන්ට් කරලා බැලුවම යාගේ තාත්තා සීරියස් කන්ඩිෂන් එකේ ඉන්නේ දැන් මේ දේවල් දැනගත්තම කෑගාලා අඬන්න ගන්නවා ඒ වෙලාවටම හමුදාව අය හොස්ටල් එකේ පවර් එක කට් කළා ඇතුළට එන්න හදනකොට ළමයි ටික බය වෙලා කෑගාලා එහාට මෙහාට දුවන්න ගන්නවා බය වෙලා ඉන්න හීරෝයින් හැප්පිලා වැටෙනකොට මෙතන මොකද්ද කරන්න ඉක්මනට ලයිබ්‍රරි එකට එන්න කියලා කට්ටියම දුවන්න හදනකොට හීරෝ ඉක්මනට දුවලා වෙලා කන්නාඩි දාපු කෙල්ලට හීරෝයින් පරිස්සමෙන් ලයිබ්‍රරි එකට එක්කන් යන්න කියනවා ඊළඟ සීන් එකේ හීරෝන්ගේ යාළුවෝ දෙන්නම ලයිබ්‍රරි එකට දුවන්න හදනකොට එතෙන්ටනේ හීරෝගේ යාළුවෝ අපි මේ විදිහට හීරෝට උදව් කරන එක වැරදි ඒදී දැනගත්තොත් හමුදාව අය අපිට වැඩි තියලා මරලා දායි කියලා මේ දෙන්නවත් එක්කගෙන වොෂ්රූම් එක පැත්තට යනවා කට් කරාම ලී හීරෝ කීප විදිහට ජෝව එක්කගෙන ලයිබ්‍රරි එන්න හදනකොට ලීගේ තුවාල වෙලා තියෙන කකුල්ට ඇටැක් කරන ජෝ එතනින් එස්කේප් වෙන්න හදනකොට ගන් පොයින්ට් එකට අපේ හීරෝ අල්ල ගන්නවා ආයේ මේ විදිහට ජෝ මෙතනින් පැන ගන්න හැදුවොත් පව් කියලාවත් බලන්න එපා වෙඩි තියලා මරලා දාන්න කියලා හීරෝ ලීට කියනවා අනිත් පැත්තේ යාළුවෝ හතර දෙනාම රෙස්ට් රූම් එකට එනකොට එතන මිස්ටර් නාම්ටේල්ගේ සෝල්ජර්ස්ලා ජනේල කඩලා ඇතුළට එන්න බලනවා එතනදී දුමක් වගේ බෝම්බයක් දැම්ම මේ හතර දෙනාම ස්ටක් වෙලා කෑ ගන්න පටන් ගන්නවා අපි ඔයාලට උදව් කරන්න ආවේ වෙඩි තියන්න එපා කියලා කියනකොට මිස්ටර් නාම්ටේල්ගේ සෝල්ජර්ස්ලා ඒක දිගටම වෙඩි තියන්න පටන් ගන්නවා හරියට මෙතනටනේ හීරෝ ඒ සෝල්ජර්ස්ලාට වෙඩි තිබ්බම අපේ යාළුවෝ හතර දෙනාම මෙතනින් බේරලා ලයිබ්‍රරි එකට යන්න සලස්සනවා හැබැයි ඒ සෝල්ජර්ස්ලා කොමරි හොස්ටල් එක ඇතුළට වෙල්ල ඉන්නකොට බය වෙලා ඉන්න ඩොක්ටර් කෙල්ල මට ගොඩක් බයයි කවුරුත් ඇතුළට එන්න එපා කියලා කෑ ගන්නකොට ඒ සද්ද එනකොට මිස්ටර් නාම්ටේල් තව බය වෙනවා මොකද අපේ හීරෝ නාම්ටේල්ව බය කරන්න ඩොක්ටර් කෙල්ලගේ ඇඟ පුරාම බෝම් ෆික්ස් කරලා එලියට එවලා තිනවා මිස්ටර් නාම්ටේල්ව බය කරන්න ඩොක්ටර් කෙල්ල තමයි මේ විදිහට ප්ලෑන් කරලා තියෙන්නේ කවුරුත් ළඟට එන්න එපා එහෙම ආවොත් මාව කෑලි කෑලි වලට තමයි දකින්න වෙන්නේ කියලා කෑ ගන්නකොට ඉස්සරහා ඉන්න මිස්ටර් නාම්ටේල් ගොඩක් කලබල වෙලා කෑ ගන්නවා මම මොකද්ද කරන්නේ මෙයාව අතාරින්නද එහෙම කරන්න බෑනේ මෙයා මගේ එක්කනේ සුදු පෙටිය ඔයා බය වෙන්න එපා මං ඔයා මෙතනින් බේර ගන්නම් නිකන් හරි මගේ චූටි කැලට මොකක් කරි වුණොත් මං ඔයාලව ඊතුරු කරන්නේ නැහැ කියලා මිස්ටර් නාම්ටේල් කෑ ගන්නකොට ඔයාලා ඉක්මනට යන්න මට තව බය හිතෙනවා මෙයා මාව මරයි කියලා අපේ ඩොක්ටර් කෙල්ල කෑ ගන්නකොට මිස්ටර් නාම්ටේල් යාගේ ගෲප් එක මෙතනින් එලියට යනවා අනිත් පැත්තේ මේ දේවල් නිසා බය වෙන සීනිය කෙල්ල හිරුගේ යාළුවට එක දිගටම ගහලා ඔයාගේ කීමාලා තා පොඩ්ඩෙන් අපේ ජීවිතය තීර වෙයි හොඳ වෙලාට හීරෝ එතෙන්ට වෙලා මාව බේරගත්තේ කියලා සීනිය කෙල්ල කියනකොට එයාගේ යාළුවා අපේ රටේ මිනිසුන් අපිව මරන්න හැදුවන කියලා තව අඬනවා එතන ඉන්න ළමයි ටිකත් ගොඩක් බය වෙලා ඉන්නකොට බ්ලැක් ටයිග් එතෙන්ට වෙලා හැම ප්‍රශ්නයක්ම ඉවරයි ඔලගේ කාමරවලට යන්න පුළුවන් කියලා කියනවා එතකොට තමයි එතන ඉන්න ළමයි ටික රිලැක්ස් වෙන්නේ
අනිපෙත මිස්ටර් යැන්ව බලන්න විල ඉන්න මිසිස් යැන් ඇත්තටම නෝත් කොරියන් ස්පයිලාද මගේ මහත්තයාට වෙඩි තිබ්බේ මොකද නෝත් කොරියන් ස්පයිලා එවගේම සවුත් කොරියන් මේ හැමෝම එකතු වෙලා තමයි මේ ප්ලෑන් එක ගහලා තින්නේ එතකොට කොහොමද නෝත් කොරියන් අය මගේ මහත්තයාට වෙඩි තිබ්බේ කියලා අහනකොට අපේ මිස්ටර් යැන්ගේ පියේ කිසිම දෙයක් කියන්නේ ඒ නිසාම යාගෙන ඩවුට් එකක් ඇති වෙනවා ඒ හොස්පිටල් එකේම ඩොක්ටර් කෙනෙක් විදිහට වෙස් වලාගෙන ඉන්න අපේ හැනා එදාර වෙච්ච හැම දෙයක්ම නිවුස් වලින් දැනගන්නවා ඊට පස්සේ එලියට ඇවිල්ලා බ්ලැක් ටැගට කෝල් කරලා මිස්ටර් යැන් තාමත් සීරියස් කන්ඩිෂන් එකේ ඉන්නේ කියලා කියනකොට ඒ හැම දෙයක්ම අපේ බ්ලැක් ටැග දැනගත්තම ඔයත් පරිස්සම් වෙන්න කියලා කියනවා එතකොට බ්ලැක් ටයිගර් මීට් වෙන අපේ හීරෝ අපිව නරකයි විදිහට පෙන්වන්න ඔයාලගේ රටේ ඉන්න මිනිස්සු කොහොමද වැඩ කරන්නේ කියලා දැක්කද කියලා අහනවා එහෙනම් අපි කෙලින්ම ප්‍රෙස් මීඩියා වලට කතා කරමුද කියලා බ්ලැක් ටයිගර් අහනවා ඒ දෙක කළත් එයාලා අපිව ඉතුරු කරන්නේ ඒ නිසා නෝත් කොරියන් සවුත් කොරියන් මෙයාලා දෙන්න අතර ශ්‍යාවනේ ඒ සල්ලි ටික අපි හොරකම් කරමු කියලා ඩොක්ටර් කෙල්ලා අදහසක් දෙනවා එහෙනම් අපි සවුත් කොරියන් ළඟින් උස්සන සල්ලි ටික තියලා අපි තාත්තත් එක්ක ඩීල් එක කතා කරන්න හදන කියලා හීරෝ අහනවා අනිවාර්යයෙන්ම ඒ වගේ ලොකු ඇමවුන්ට් එකක් අපේ අතට එනකොට නෝත් කොරියන්ස්ලා අපි කියන දේ අහයි කියලා ඩොක්ටර් කෙල්ල කියනකොට අපි කොහොමද සල්ලි ටික උස්සන්නේ කියලා බ්ලැක් ටයිගර් අහනවා මම මෙතනින් එලියට ගිහලා සල්ලි ටික උස්සලා ආපු හොස්ටල් එක ඇතුළට එන්නම් කියලා ඩොක්ටර් කෙල්ල කියනකොට කලබල වෙන අපේ බ්ලැක් ටයිගර් මාව බලද්දී පිස්සෙක් වගේද පේන්නේ මොකද කිව්වේ මෙතනින් එලියට ගිහලා ආපු හොස්ටල් එක ඇතුළට එයි කියලාද ඒ දේ මං විශ්වාස කරන්න ඕනද කියලා සැර විදිහට කතා කරනවා මේ බලන්න දැන් චීෆ් හෙටිට ඉන්නේ කොමිෂනර් එයාගේ අස්සනින් පස්සේ තමයි මේ සල්ලි ටික එලියට ගන්න පුළුවන් ඒ වගේම එයාගේ නෝනා ගොඩා සල්ලි වලට කෑදරයි එයාලා එක්ක හොඳ විදිහට කතා කරලා මේ වැඩේ කරන්න පුළුවන් මට විතරයි කියලා ඩොක්ටර් කෙල්ල කියනවා රජයේ සල්ලි කොහමද එයාගේ නෝනගේ අතට යන්න පුළුවන් කියලා වෝඩන් අහනකොට මන් දන්නා ඔයාලට කොහොමද තීරුම් කරන්න කියලා හැබැයි මාව විශ්වාස කරලා එලියට යන්න දුන්නොත් අයි සල්ලි ටික උස්සගෙන ආපෝ මම මෙතෙන්ට එනවා කියලා ඩොක්ටර් කෙල්ල කියනවා හැබැයි මේ දෙයට වෝඩන් බ්ලැක් ටැග් මේ දෙන්නම කැමති වෙන්නේ හීරෝ තාම ඩොක්ටර් කෙල්ලව විශ්වාස කරන නිසා මේ වැඩේට ඕකේ කියනකොට අපේ හීරෝ බ්ලැක් ටැග් මේ දෙන්න අතර පොඩි අමනාපයක් ඇති වෙනවා ඊට පස්සේ බ්ලැක් ටැග් හැනාට කෝල් කරලා මිසිස් යැන්ට පණිවිඩයක් දෙන්න කියනවා හිමීට මිසිස් යැන්ව බාත්รูම් එකට ගෙන්න ගන්න අපේ හැනා මිස්ටර් නාම්ටෙල් තමයි මිස්ටර් යැන්ට වෙඩි තියන්න කිව්වේ එයා තමයි මේ හැමදාම ප්ලෑන් කරේ කියලා විස්තර හැමදාම ෂෙයා කරනවා කට් කරාම හොස්ටල් එකෙන් එලියට යන්න ලෑස්ති වෙන ඩොක්ටර් කෙල්ල ළඟට යන හීරෝ ඩොක්ටර් කෙල්ල එලියට ගියාම හීරෝව කන්ටැක්ට් කරන වෝකිටෝකි පාස්වර්ඩ් මේ හැමදැම්ම කියනවා ඔයා සල්ලි ටික අතට ගත්තන් පස්සේ මාව කන්ටැක්ට් කරන්න මං කොමරේ අනිත් අයව ඩයිවර්ට් කළා වව එතුල්ට ගන්නම් කියලා හීරෝ කියනකොට මං එන්නේ නැති වෙයි කියලා බය වෙනවද ඔයා නේද මට පර්මිෂන් දුන්නේ වෙන රටකට ගිහිල්ලා ජීවත් වෙන්න හැබැයි මං ඒ දේ කරන්න මං ආපු හොස්ටල් එකට එනවා කියලා කියනවා එතකොට හීරෝ මට ඔයාව විශ්වාසයි ඒ වගේම මං වෙනුවෙන් ආව නැතත් කමන්නේ මේ ඉන්න හොස්ටේජස් නිසා එන්න ඕන කියලා හීරෝ රික්වෙස්ට් කරනවා මං ආපෝ ආවන් පස්සේ මම ඔයා එකතු වෙලා වෙන රටකට ගිහලා එකට ජීවත් වෙමු ඒ දෙයට ප්‍රොමිස් වෙන්න කියලා ඩොක්ටර් කෙල්ල අහනවා හීරෝ මොකුත් කියන්නේ නැතුව සයිලන්ට් වෙලා ඉන්නකොට මං ආපෝ එනකන් ඔයාට වෙලා තිනවා හොඳට කල්පනා කරලා මේ ගැන තීරණයක් ගන්න කියලා ඩොක්ටර් කෙල්ල කියනවා කෑම්ප් එකේ ඉන්න මිස්ටර් නාම්ටෙල් ඩොක්ටර් කෙල්ලෝ බේර ගන්න ස්කෙච් එකක් හදනකොට එතෙන්ට යගේ වයිෆ් වෙනවා කලබල වෙන මිස්ටර් නාම්ටෙල් ඔයා මොකටද මෙතෙන්ට ආවේ කියලා සද්දයක් දානකොට මං ඕන කමෙන් ආවේ නැහැ මිසිස් යැන් තමයි මට මෙතෙන්ට එන්න කිව්වේ කියලා කියනවා එතකොට මිස්ටර් නාම්ටෙල් මෙතන මොකක් හරි වැරදීමක් තියෙනවා කියලා හිතා ගන්නවා බලද්දී මිසිස් යැන් ඇතුල්ට එනවා ඉතින් ඉන්න සෝල්ජර්ස් ඔෆිසර්ස්ලට එලියට යන්න කියලා කොමිෂනර්ගේ අතින් ඩ්‍රින්ක් එකක් අරන් ඒ කෑන් එකත් කඩලා විසික් කරලා මිස්ටර් නාම්ටෙල් දිහා ඔරෝලා බලනවා මං ආස කරපු දේ වෙන්න යන නිසා වාගේ හස්බන්ඩ් කියලා මගේ මහත්තයව මරන්න හැදුවද කියලා මිස්ටර් නාම්ටෙල්ගේ වයිෆ් කෙන් අහනවා අපේ මිසිස් යැන් කලබල වෙන මිසිස් නාම්ටෙල් කෑ ගන්න පටන් ගන්නකොට දෙන්නාම ෂේප් කරන මිස්ටර් නාම්ටෙල් වාගේ හස්බන්ඩ් දැන් සීරියස් තත්ත්වයක ඉන්නේ එයාවගෙන් හොඳට බලා ගන්න කියලා කියනවා මං වාගෙන හැම එවිඩන්ස් එකම එකතු කරලා ප්‍රෙසිඩන්ට් වාගෙන කොම්ප්ලයින් කරනවා මිස්ටර් යැන් යාගේ පක්ෂයට ගොඩක් විශ්වාසවන්ත කෙනෙක් විදිහට හිටියා ඒ නිසා මම මේ දේ බලා ගන්නම් කියලා මිසිස් යැන් මෙතනින් පිටත් වෙනවා ගොඩක් ස්ට්‍රෙස් එකේ ඉන්න මිස්ටර් නාම්ටෙල්ට කෝල් එකක් එනවා බලද්දි ඩොක්ටර් කෙල්ල තමයි කතා කරන්නේ මේ විදිහට ඔයා කලින් කිව්වනේ ඉන්ජෙක්ෂන් එකක් දාන්න කියලා මං ඉන්ජෙක්ෂන් එක දාලා එක්කෙනෙක් වැටලා ඉන්නවා අනිත් ස්පයිලා උඩ තට්ටුවේ කන ගමන් ඒ නිසා දැන් ඔයා ආවොත් මාව බේර ගන්න පුළුවන් ඉක්මනට එන්න කියලා අඬනවා
मेदे आप मिस्टर नांटेल सातुड़ा रागांड बेरुव दांगलनो मुकद लांगे आगे वाइफ इन्नो मुकद कराने एक मंटे आगे वाइफ वाला किस कला चूटी पेटी वा मेतनी यान मट वेड़ा तीनों गला कोमर इतनी इसके पेनो मिसिस नांटेल लज्ज वेनो तेक्का आनी पेते होस्टल लेके डॉक्टर के ला हीरो एक वॉशरूम के कड़पु जाने लांगटे नवा एहना गुड लक वाट वेडे हुंदट कला आपो एतुलट निकला हीरो आत देनकोट मं आपो आमन पासे मं कियपु दे हारियट वेन्नोने एकट प्रॉमिस करन्न किला इल्लनकोट उडट उसपु आत पाल्लाट वेटेनवा ओयागे उत्तरे दनगन्न मं आपो मे हॉस्टल एकट एनवा किला डॉक्टर केल्लतनिम पीटत एनवा अनिपेते ब्लैक टैगर हेनाट कॉल कला डॉक्टर मे विदिरे मेतनिम पीटत उना ओयात मे इट पासे आवा बला गन्नोने किला कियुवम हेना डॉक्टर केल्लगे गेदट एविल्ला इन्नो एतने मिस्टर नांटेल डॉक्टर के लगात पींतुरेम बालनकोट एक फोटो एक करंग अते तियागन्नकोट साध्यक एनवा बलदि मिस्टर नांटेल डॉक्टर के लो उसगन एनवा इक्मंट एतने एक तनक हेना हेंगेनवा एई पेटियो मात एक कथा करन्नेत्ते तरहना मट मेन्न मेतन गहन्न किला मिस्टर नांटेल कीनकोट मेक तमा होंदम चांस है किला डॉक्टर के ल काम मुलट गहनवा ऐयोया आवाइन पासे माव बेर गाते नेत्ति किला डॉक्टर के लाहनकोट नै बाबा वाट मुखरे वे किला तमाय मंग आपसट गिये एहेम नेत्तम मुना उनत मंग आव बेर गन्नवा किला कीनकोट पल्ले इन हेना मे हेमदमाला हिना वेनवा ईट पासे देन्नम नान्न यनकोट ए गैप एक यूज कला हेना मेतनिन एलियट पैन गन्नवा अनिपेते हीरोनियागे तातगेन हीतला एक दिगनो प्रे कला अनन्न पटन गन्नवा हीरोइन बलन्न हीरोइन कोट एतनिन कट करला कोमिशने आगे वाइफ ट मेविदिट साउथ कोरिया नॉर्थ कोरिया में देगोल्ला आतर मिलियन तूसियाक श्यावेन तीनों किला कीनो ओया ए साली टिक देन्न बलान्ने पा मोकुद नाम टेल मिस्टर यंगो मरान्न हैदुवे का लोकुवाय देन गात्तां पासे आगे केंडिडेट एक कैंसल वे ईट पासे वाट प्रेसिडेंट चांदेट इल्लान्न पुलुवां कीला कोमिशन के हितट आसावक एतुल करनो අනිපෙත්තේ පාක්ෂයේ ලොක්කා මීටරන ඉලෙන මිස්ටර් නාම්ටෙල් වෙච්ච හැමදේම දන ගාලා එතනදි කියනකොට යගේ ලොක්කා හරියට දැන් කණ්ඩයන් කියලා යව බ්‍රෙක්ෆාස්ට් එකට එක්කන් යනවා කට් කරාම ඩොක්ටර් කෙල්ල යගේ ගෙදර සීක්‍රට් ප්ලේස් එකක් තියලා තිනවා එතනට එවිලා දැන් හොයලා බලනකොට හොරොස්කෝප් කියන එකනගේ ඩීටේල් පාව එතන තිනවා ඊට පස්සේ ඩොක්ටර් කෙල්ල හොරොස්කෝප් බලන එකන ළඟට ගියාම ඩොක්ටර් කෙල්ලව දැකලා යා පුදුම වෙනවා හොස්ටල් එක ඇතුළේ වා හිටියේ කොහමද එළියට ආවේ කියලා අහනවා දැන් ඒගෙන කතා කරලා වැඩන්න කොරියන්ස්ලා එනකොට ආගේ අම්මා වෙන් වෙලා ගියානේ දැන් ඔයාව බලන්න ආස කරනවා කියලා එනුලොප්පයක් අතට දුන්නම ගොඩක් ඉමෝෂනල් වෙනේ හොරොස්කෝප් බලන එකනම් මං මොකද්ද කරන්න ඕනේ කියලා අහනවා බලද්දි ඩොක්ටර් කෙල්ල මොකක්රි සීක්‍රට් දෙයක් කියනවා දැන් එතනින් කට් කරාම හොරොස්කෝප් බලන එකන අපේ කොමිෂනගේ වයිෆ්ට මේ විදිහට ඔයා තව ටික කාලෙකින් ෆොරිනර් කෙනෙක්ව මීට් වෙනවා එයාගෙන් තමයි වට ලක් එක වැඩ කරන්නේ නිසා මිස් කරගන්න බෑලා කිව්වම ඒගෙන කල්පනා කරන කොමිෂනර් වයිෆ් ගෙදරට එනවා බලද්දි කොමිෂනර්ගේ වයිෆ් බලන්න ෆොරින කෙල්ලෙක් ඇවිල්ලා ඉන්නවා ගොඩක් සතුටින් දෙන්නම වාඩි වෙලා කතා කරනකොට මම මේ විදිහට කම්පැනි එකක් තියන් ඉන්නවා මේ වෙනකන් ඉන්වෙස්ටර්ස්ලා 48 දෙනෙක් ඉන්නවා තව එක්කෙනෙක් අවශ්‍ය වෙනවා ඒ දෙයට ඔයාට ඉන්න පුළුවන් කියලා කියනකොට මේ චාන්ස් එක මිස් කරගන්න හොඳ නැහැ කියලා හිතන කොමිෂනර්ගේ වයිෆ් ඒ දේට ඕකේ කියලා එකඟ වෙනවා බලද්දි ෆොරින වෙන කවුරුත් නැමේ ඩොක්ටර් කෙල්ලගේ හොඳම යාළුවේ ඒ නිසා දෙන්නම එකතුල මෙතන සුපර් ස්කෙච් එකක් දානවා දැන් එතනින් කට් කරාම මිස්ටර් යංගව බලන්නේ නැහැගේ වයිෆ් එයාට දාලා තින මාස්ක් එක ගලවනවා මරන්න දහදන්න කියලා බැලුවොත් මෙතනදි තමයි ට්විස්ට් එකක් තියෙන්නේ මිස්ටර් යංග හොඳින් ඉන්නවා මේ හැම දෙයක්ම රංගපෑමක් විතරයි ඇත්තටම මිස්ටර් යංගට පුංචි තුවාලයක් විතර ඇති වෙලා තියෙන්නේ මිස්ටර් යංග හොඳින් ඉන්නවා කියලා දැනගත්තොත් ආපෝ මිස්ටර් නාම්ටයිල් මරන්න හදන්න පුළුවන් ඒ නිසා තමයි මිසිස් යංග මිස්ටර් යංග මේ දෙන්නම එකතුලා මේ ප්ලෑන් එක දාලා තින්නේ ඩොක්ටර්ස්ලාත් මෙයාලට උදව් කරනවා හැමදේම හොඳින් යනවාද කියලා මිස්ටර් යංග ආනකොට අපි ප්ලෑන් කරපු විදිහට හැමදේම හොඳින් වෙනවා කියලා මිසිස් යංග කියනවා මිස්ටර් නාම්ටයිල්ට කෝල් කරන ඩොක්ටර් කෙල්ල एक मिनट में प्रश्न टीके वरुणा बसे आप देना वेकेशन ना क्या मुद्दे के लाने कोटा गोड़ा सातो टीके ने मिस्टर नाम टेल आप ही फॉरेन डाट के टाइम की ये लकी ये ना हर ये नंगो आगे पासपोर्ट नंबर के देना मंग देम बुकिंग डालती है ना कि वो मैं मिस्टर नाम टेल पासपोर्ट नंबर के देना ये दे यूज करने डॉक्टर के लिए जापान में ला बैंक अकाउंट एक होरेंग ओपन कर गाना ऑलरेडी बग्ग्य सेट कला तीन है ना मैं हेम देमला ब्लैक टैगेट कॉल कल के नो මට හිතන විදිහට ડોક્ટર කෙල්ල වෙන මොකක් හරි ප්ලෑන් කරනවා අපිව රවට්ටන්න පුළුවන් ඒ නිසා මොකක් හරි වෙනසක් වුණොත් එයාව පැහැරගෙන මල් ළඟට එක්කන් එවිලා දෙන්න මාත් හීරෝව ඇරස් කරනවා කියලා ඒ ෆෝන් එක කට් කරනවා
ඇත්තටම හීරෝට ෂොට් එක දෙන්න තමයි හිරුගේ හොඳම යාළුවෙක් විදිහට අපේ බ්ලැක් ටයිගර් රඟපාන්නේ නැකිට් ලැතිනින් එනකොට පිටිපස්සේ මේ හැමදාම අහන් ඉන්න හීරෝ බ්ලැක් ටයිගර් වල්ලල එක තිබුණා ගහන්න පටන් ගන්නවා එතනින් මේ එපිසෝඩ් නම්බර් 13 ඉවර වෙනවා හරි වීවර්ස් මොකද කියන්නේ වීඩියෝ එක ලස්සනයිද ලයික් බටන් එක ක්ලික් කරන්න ඔයාලගේ යාළුවන්ට ෂෙයා කරලා බිග් සපෝට් එකක් දෙන්න ඒ වගේම ඉක්මනට මේ එපිසෝඩ් නම්බර් 14 එකත් ඔයාලට බලන්න පුළුවන් මොකද ඉක්මනට මේකත් පබ්ලිෂ් කරනවා ඒ වගේම අවසන් එපිසෝඩ් එකත් ඉක්මනට ඔයාලට හම්බ වෙයි එහෙනම් අපි සුපර් වීඩියෝ එකකින් ආයෙත් හම්බ වෙනවා ඔයාලා හැමදාම සුබ දවසක් බයි බයි